විද්‍යාපීට ආරම්භ කළේ 1905 පනතින්. ජාතික අධ්‍යාපන ආයතනය පටන් ගත්තේ 1985. ජාතික අධ්‍යාපන ආයතනයේ තියෙන ප්‍රධාන කාරණයක් තමයි ගුරුවරුන් සර්ටිෆයි කරන එක. එක විද්‍යාපීඨ වලින් එක තමයි අවසාන විභාගයේ සහතික කරන. ඊළඟට විෂයමාලා සංවර්ධනය. ඒක කොඳුනාරටි අධ්‍යාපනය. ඊළඟට ඉන් සර්විස් ට්‍රේනින්. ගුරු සේවයට බැඳුනහම පස්සේ වෙන්නා වූ පුහුණු කිරීම. ඩිප්ලෝමා ප්‍රදානය කිරීම. උපාධිය. පශ්චාත් උපාධිය දක්වා ප්‍රදානය කරන්න පුළුවන්. UGC එක එකගතාවේ අවශ්‍ය නැහැ. ඒක තමයි පනතේ ස්වરૂපය. 1985 ගණන්ලා තියෙනවා. ඊට ඊළඟ අවුරුදු තමයි විද්‍යාපීඨ පිහිටුවේ විශේෂයෙන්ම ප්‍රාථමික සහ මැද පන්ති වලට අවශ්‍ය වන්නා වූ පුහුණු ගුරුවරුන් ලබා ගැනීම. දැන් ඒක තියෙන ප්‍රතිශතයෙන් වෙනස් කරගෙන අද වෙනකොට ඇවිල්ලා මේ වෙනකොට විද්‍යාපීඨ 19ක් තියෙනවා. දැන් එතෙන්දී මත දෙකක් තියෙනවා. එකක් දැන් එතුමිය කිව්වා ජාතික අධ්‍යාපන ආයතනය විශ්වවිද්‍යාලයක් කරලා අනිත් ඒවා පීඨ කරන්න. හැබැයි ගුරු අධ්‍යාපනඥ සේවය මත ඊට වඩා වෙනස්. ඒගොල්ලෝ කියන්නේ ජාතික අධ්‍යාපන ආයතනය එහෙම තියෙන්න අරින්නේ. ඒගොල්ලන්ට විශ්වවිද්‍යාලවලට තියෙන සූසුකම් ටික තියෙනවා. පාදී පිළිගන්න ඔය පැත්තේ අපිට මේකේ වෙනම විශ්වවිද්‍යාලයක් පිහිටවල මේකේ වෙනම පිහිට පිහිටවන. ඒ නිසා මේ පිළිබඳව සාකච්ඡා කරලා යම් යම් විකල්ප යෝජනා කරලා තිනවා. මෙතන ඩීටේල් වශයෙන් කියන්න බෑ. නමුත් අපි එක කරනවා. හැබැයි අපි බලාපොරොත්තු වෙනවා 2024 ඉඳලා බඳවා ගන්න සෑම කෙනෙක්ම විශ්වවිද්‍යාලයකට බඳවා ගන්න. National University of Education. අපේ රටේ විතරයි නැත්තේ. සිංගප්පූරුවේ තිනවා, ඉන්දියාවේ තිනවා, මේ ඕනම රටක තිනවා. එතකොට ඉන් පස්සේ මේ ක්ෂේත්‍රයට එන්නේ උපාධිධාරී පුහුණු ගුරුවරයෙක් තමයි පන්ති කාමරයට එන්නේ. ඒක කරන්නකම් ගුණාත්මක අධ්‍යාපනයක් හදන්න බෑ. අද විවිධ ඩිප්ලෝමා ගත්ත අය පළාත් සභාවලින් බඳවාගෙන. දැන් ගුරුකමට පුහුණු කරලා තින්නේ කවුද මේ අයව? එතනයි ප්‍රශ්නේ. මාස 6ක් පාසලකට ගිහිල්ලා හිටියාම එහෙම උගඩන්න බෑ ගුරුවරයෙක් වෙන්න. මනෝවිද්‍යාව විෂයන් ගණනාවක් තිනවා මේ ගුරුවරයෙක් කරන්න අපේ පීඨවල උගන්නන. ඩිප්ලෝමා එකක් තිනෝ. එnde එවැනි ගුණාත්මක ගුරුවරයෙක් දෙන්න නම් අපි බලාපොරොත්තු වෙනවා විශ්වවිද්‍යාලය නිර්මාණය කරනවා. ලබන අවුරුද්ද තුල ඒ විශ්වවිද්‍යාලයේ පීඨ කීපයක් තියේවි. ඒවැ කැම්පස් ටික තියේවි, ඒවැ දෙපාර්තමේන්තු තියේවි. මේකට බඳවා ගන්නවා උසස් පෙළ විභාගයේ සෙද්දාගේ ඉහළම මට්ටමින්. ඒකේ මෙරිට් ඇන් ඩිස්ත්‍රික් කෝටා එක හැමම තියේවි. ඒ බඳවා ගන්නේ විෂයටම උගන්නලා ඒ විෂය සම්බන්ධයෙන් ගුරුවරයෙක් කරා. එතනින් එහාට පශ්චාත් උපාධිය දෙන්නත් පුළුවන්. මෙන්න මේක කරනකම් අපිට දැන් අද වෙනකොට එක එක පළාත් ඕන ඕන විදිහට ඒ තැන්වල කරලා ගුරු සහායක බඳවා ගන්න. මේ ගුරු සහායක සංකල්පය ඇවිල්ලා තින්නේ විශේෂයෙන්ම දියුණු බටහිර රටවල් වල විශේෂ අධ්‍යාපනයේ දරුවෝයි සාමාන්‍ය දරුවෝ එක පන්තියේ තියලා උගන්වනවා. විශේෂ අධ්‍යාපනයේ ඕනෑට වෙනම ගුරු සහායකවරයෙක් ඉන්න ඔයා බලා ගන්න. එහෙම නැතුව ගුරු සහායක කියලා ගුරුවරයෙකුට සහාය දෙන්න තව කෙනෙක් පන්තියක ඉන්න ඕනේ නැහැ. ඒක ලෝකෙ කොහෙවත් නැහැ. හැබැයි දැන් මේක නිදර්ශන කාරණයකට අල්ලගෙන විවිධ විදිහට ගුරු කවදාවත් ස්වේච්ඡා ගුරුවරුන්ගෙන්වත් නියම විදිහට පුහුණු කරපු ගුරුවරෙක් නැතුව බෑ. සිංගප්පූරුවේ ගුරු වෘත්තියට එන්න ඉල්ලුවොත් 8 දෙනෙක් තේරෙන්නේ එක්කෙනයි. එක්කෙනයි තේරෙන්නේ. එච්චරට අමාරුයි සිංගප්පූරුවේ ගුරුවරෙක් වෙන්න. ගුරු පුරප්පාඩු පිරවීම සඳහා අවසාන කැබින් පත්‍රිකාව දැන් සූදානම් කරලා යවලා තිනවා. අපි ලබන සුමානේක අනුමත කරනවා. එතකොට දීප ව්‍යාප්ත විභාගයක් තිනවා. උපාධිධාරීන්ට රාජ්‍ය සේවයේ ඉන්න ගුරු සේවා ව්‍යවස්ථාව අනුව සහ සංවර්ධන නිලධාරීන් සහ දැන් අභ්‍යාසලාභීන් හැට ඉන්න ඇයට තියලා පළාත් මට්ටමින් ප්‍රතිඵල නිකුත් කළා. ස්ට්‍රක්චර්ඩ් ඉන්ටර්වියු එකක් තියලා ඒ අයව ගුරු සේවයට ගන්නවා. අවුරුදු 3ක පරිවාසයක් මත අරගෙන අවුරුද්දක ඩිප්ලෝමාව සම්පූර්ණ කළාම අවුරුදු 3ක් ඇතුළත ජාතික අධ්‍යාපන ආයතනයේ දෙකේ දෙකේ වැටුපේ යට ලැබෙනවා. ඉතින් ඒ සඳහා අවශ්‍ය වැඩපිළිවෙළ අපි කරනවා. පුහුණුවටත් අපි සූදානම් කරලා තිනවා. ඒ අනුව මේ වැඩපිළිවෙළ අපි ක්‍රියාත්මක කරනවා.